ගොඩක් පෝටබල් මැෂින් පාවිච්චි කරන්නේ නැතුව ටික දවසක් පැත්තක තිබුණාට පස්සේ මැෂින් එක හිර වෙනවා. මැෂින් එක හිර වුණාට පස්සේ අපිට මැෂින් එක ඇතුලේ තියෙන මෝටරකින් කොහොමදවත් රන් කරන්න බෑ. මැෂින් එක ඔන් වෙන්නේත් නැහැ. එතකොට එරර් මැසේජ් එකක් එනවා අනිවාර්යයෙන්ම මැෂින් එක කැරකෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ වෙලාවට අපිට මැෂින් එක බුරුල් කරගන්න ඕනේ. හැබැයි පෝටබල් මැෂින් වලදී ඔයගොල්ලෝ දන්නවා තියෙන ප්‍රශ්නයක් තමයි කෑල්ල ගලවල ඉවර වෙලා ඊට පස්සේ මැෂින් එකේ හිරේ හොයාගෙන හිරේ නැති කරගන්න ගියාම ලොකු කාලයක් සහ ලොකු වෙහසක් දරන්න වෙනවා. ඉතින් සමහරක් වෙලාවට ඇත්තටම කෑලි ගලවන්නත් බෑ. මොකද තියෙන කුඩා සහ සංවේදී පොටස් වලට හානි වෙන්න පුළුවන් නිසා ගලවන එක ගැනත් ගැටලුවක් තියෙනවා. ඉතින් මම පාවිච්චි කරන ක්‍රමය ඕගලන්ට පෙන්වන්න යන්නේ. මේක ඕගලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. මැෂින් එක හිර වෙලා තිබුණොත් කොහොමද අපි මැෂින් එක බුරුල් කරගන්නේ කෑලි ගලවන්න නැතුව කියලා. ඉස්සෙල්ලාම සර්කිට් වලට සහ මෝටර් වලට අනවශ්‍ය විදිහට WD-40 යන්නේ නැති වෙන්න මැෂින් එකට හොඳට WD-40 ස්ප්‍රේ කරගන්න මූව් වෙන හැම පාර්ට් එකකටම. ඊට පස්සේ අපි හෑන්ඩ් වීල් එක ගලවලා හෑන්ඩ් වීල් එකේ ෂාෆ්ට් එක තියෙනවනේ ඒකත් මතු කර ගන්නවා. මේ වැඩේ කරන සම්පූර්ණයෙන්ම කවර් ඔක්කොම ගලවන්න ඕනේ. හෑන්ඩ් වීල් එකත් ගලවන්න ඕනේ. කරලා අපි WD-40 හොඳට ස්ප්‍රේ කරන්න ඕනේ මූව් වෙන හැම තැනටම. කියලා ටිකක් වෙලා තියන්න. සාමාන්‍ය විනාඩි 10ක් විනාඩි 15ක් විතර වගේ තියලා අතින් ඉස්සෙල්ලාම කරකවලා බලන්න. අතින් කරකවලා හිර අරගන්න පුළුවන්ද කියලා. හිර අරගන්න බැරි නම් ගොඩක්ම හිර වෙලා නම් ඔයගලන්ට මම පාවිච්චි කරන ක්‍රමේ පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදී අපි පාවිච්චි කරන්නේ මේකට දැන් අපිට එළියෙන් වෙන සෙපරේට් මෝටර් එකක් දාලා ඉවරලා කරකවන්නත් බෑනේ. මේකේ ෂාෆ්ට් එකක් තියෙනි. කිසිම විදිහකට අපිට පිටින් වෙන මෝටර් එකක් දාලා කරකවන්න බෑ. ඒ වගේම තමයි එළියෙන් සප්ලයි එකක් දීලා මේකේ DC මෝටරේ රන් කරන්නත් බෑ. බොහෝ දුරට මෝටරෙත් හිර වෙලා තියෙන්න පුළුවන්. හෝ එහෙම නැත්තම් මේ තියෙන මෝටර DC මෝටර්ස් නිසා මේවා ජවය අඩුයි. හිර වෙලා තියෙන වෙලාවට මැෂින් එකේ තියෙන මෝටරෙන් කොහොමදවත් කරකවන්න බෑ. එළියෙන් මෝටරය හයි කරන්නත් බෑ. එතකොට අපිට මේක වරු ගානක් අතින් කරකවලා කෑලි ගලවන්න වෙනවා. එහෙම කරන්න ඕනේ නෑ. මේ මම පාවිච්චි කරන ක්‍රමේ මෙන්න මම ඔයගලන්ට කියලා දෙනවා. බලා ගන්න. අපි හෑන්ඩ් වීල් එක ගලවලා මේ වෙලාවේ තියෙන්නේ එතනට හයි කරගන්නවා හෑන්ඩ් රිල් එක. අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන විදින්න පාවිච්චි කරන හෑන්ඩ් රිල් එක හොඳට ෂාෆ්ට් එකට හිර කරගන්න. ස්කිප් කරන්න දෙන්න එපා. එතකොට ෂාෆ්ට් එක තුවාල වෙන නිසා හිර කරලා මැෂින් එක හොඳට දුවවන්න. ඔයාගේ ඩ්‍රිල් එකේ රිවර්ස් එකයි ෆෝවර්ඩ් එකයි තියෙනවා නම් මැෂින් එක කරගෙන ඉස්සරහා පැත්තනේ ෆෝවර්ඩ් එකට දාන්න. ෆෝවර්ඩ් එකට දාලා ඩ්‍රිල් එක ප්‍රෙස් කරන්න. මේ විදිහට මැෂින් එක වැඩ කරනවා. මැෂින් එක කරකිනවා හිර ගතියත් එක්ක. ඊට පස්සේ චුට්ටක් ඉස්සරහට දුවනකොට ඕගොල්ලන්ට පේනවා මැෂින් එකේ හිර ගතිය නැතුව යනවා. Tamanට මැෂින් එක හොඳට බුරුල් උනායි කියලා හිතට දැනෙනවනේ. අතින් කරකවලා බලන්න පුළුවන්. අපිට තේරෙනවා දැන් සද්දෙත් එක්ක මැෂින් එක හොඳට බුරුල් වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ ඒ ඇති නවත්තන්න. ඊට පස්සේ වැඩිපුර ගෑවිලා තියෙනවා නම් WD-40 ඒ ටික පිය දාලා පරිස්සමෙන් ඔයිල් කරන්න. සර්කිට් වලට බෝඩ් වලට මෝටර වලට යන්නේ නැති වෙන්න. කරලි වෙලා හයි කරලා මහලා බලන්න. අනිවාර්යයෙන් මැෂින් එක යථා තත්ත්වයටපත් වෙලා තියෙනවා. මෙතනදී පරිස්සම් වෙන්න WD-40 සහ ඔයිල් සර්කිට් එකටවත් මෝටරේටවත් යන්න දෙන්න එපා. ඒ වගේම තමයි අනවශ්‍ය විදිහට වේගයෙන් ඩ්‍රිල් එක කරකවන්න එපා මේ වැඩේ කරනකොට. දැන් හරි මැෂින් එක හොඳටම බුරුල් වෙලා තියෙන්නේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලටත් ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් එතකොට ඔයාලට බලන්න පුළුවන් යාළුවන්ට දකින්න මේ වීඩියෝ එක share කරන්න. මම ඉක්මනින් ආයේ ඔයාලා හම්බෙන්න එන්න.